आई बोन के लिए हमारे नुपलगन नमक यूट्यूब चैनल है तो हम सब्सक्राइब करने तो सब्सक्राइब करना सब्सक्राइब करो तो मंदा ने वीडियो को ला वीडियो स्क्रीन नहीं देने ये तो कुछ मंग बोलने अपडेट्स देनो हम विलियम दम मैं अवस्था है इधर मग गैसेट कर ला देनो लंका बैंक को ज्वाइन वेंड होंड में अवस्था वाल मैं वक्त अवस्था वाल हम विलियम हम भी ने दम आलू त्राजयत पत्ती में सहा नीटे पसे इन कट्टी विश्राम या में सहा ලංකා බැංකුවේ තියෙන ඔපරේෂන්ස් වැඩි කරන්න ඒ වගේ දේවල් හින්දා දැන් මේකේ ගණ්ඩ යනවා හරිද මේකේ කළමනාකාර අභ්‍යාස ලාභී කියන්නේ මැනේජ්මන්ට් ට්‍රේනින් හැටියට තමයි මේක ගන්නෙ අනිවාර්යෙන් මේක ඩිග්‍රී එකක් කියන්නේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ පිළිගන්න දේශීය හරි විදේශීය GPA එක 3.5 තියෙන්න ඕනේ ඊට පස්සේ ඒක ආර්ථික විද්‍යාව ගණිතය ගිණුම් කරන්නේ බැංකු කරන්නේ මූල්‍ය වාණිජ්‍ය ඒ වගේ ශේෂ්ත්‍ර වලින් ඉංජිනේරු විද්‍යාව පරිගණක විද්‍යාව හරි ඊට පස්සේ නැත්තම් ඕගොල්ලන්ට තියෙන්න පුළුවන් IBSL නැත්තම් බැංකු විභාග කරනවනේ ඒ වගේ අවම වශයෙන් වසරක විදායක මට්ටමේ පළපුරුත්තක් සහිතව IBSL එකේ මෙතන CIB එකේ ආශ්‍රිත සමාජිකයෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඇසෝසියේටඩ් මෙම්බර් කෙනෙක් වෙන්න ඕනේ. නැත්නම් චාටර්ඩ් අකවුන්ටන්ට් කෙනෙක් නැත්නම් සීමා ඉවර කරපු කෙනෙක් CFA ඉවර කරපු කෙනෙක් ICA EW ඉවර කරපු කෙනෙක් පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ හරි ගෞරව සාමර්ථ්‍ය සහිතව බැංකුව පිළිගත් මූල්‍ය ආයතනයක අවම වශයෙන් වසර දෙකක පළපුරුද්දක් තියෙන්න ඕන. එහෙම කෙනෙක්ටත් පුළුවන්. නීතිඥවරයෙකු එහෙම කෙනෙක්ට පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට අනිවාර්යෙන් මේක වයස අවුරුදු 30ට අඩු වෙන්න ඕන. ඒ කියන්නේ දැන් මේකේ අවසන් දිනය වෙලා 2020 දෙසැම්බර් 19 ඒ දිනට 30ක් අඩු වෙන්න ඕන. ඊට පස්සේ මේක හොඳම දේ පුහුණු කාලය වසර දෙකක් ඒ සදුට 75000ක්ම වෙනවා. ඒ කියන්නේ මේක පර්මනන්ට් කරනවට පස්සේ ලක්ෂය අනිවාර්යෙන් පන්නන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇත්තටම බෙනිෆිට් මාර්ථෝගයක් තියෙන පිළිගැනීම වැඩි. ඊට පස්සේ මොකද කාර්යාල සේවයට අමතරව සතිය අන්ති නිවාඩු දුන්නල් වැඩ කරනවට OT හම්බෙනවා. දැස මේක විදේශගත වෙන්න පුළුවන්. ඔය ගොඩක් දේවල් තියෙනවා. මේක ඇත්තටම අයදුම් කරන්නේ www.boc.lk careers කියන එකට ගිහිල්ලා ඒක තියෙන ඕගොල්ලන්ට ඇප්ලිකේෂන් එක. නමුත් තාම ඒක අප්ලෝඩ් කරලා නැහැ. නමුත් මේක ගැසට් එක ළඟදී නිකුත් කරපු හින්දා මේක කොහොමද හොඳට මතක තියාගන්න 2020 දෙසැම්බර් 19 කලින් නිකුත් කරන්න ඕගොල්ලන් යාළුවන්ට මේක දැනගන්න ෂෙයා කරන්න. මේක ඇත්තටම දැනුවත් වෙලා මේක සාමාන්‍ය ගණක් ගනි අනිවාර්යෙන් 200ක් 300ක් 500ක් අතර ගණක් ගනි. හරි ඔන්න ඔය ටික තමයි මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ. නැවත වීඩියෝ එකක් ඉන්නවා තමයි.